සුබම සුබ දවසක් වෙන්නට කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරමින් මගේ රත්තරන් අම්මේ තාත්තේ දුවේ පුතේ සිනීරදා ඔබේ හදවතට නිවසරේන මේ මොහොතේදී අපි දන්නවා අපි හැමෝම පෞල් සංස්ථාවක් තුළ සමාජ සංස්ථාවක් තුළ රට රාජ්‍ය තුළ මේ අපි හැම තැනම අපි මුළු විශ්වයේ ගම්මානය තුළ තමයි ජීවත් වෙන්නේ. ඉතින් තව සමහර අය ඉන්නවා හදවතට එකඟව හෘද සාක්ෂියට එකඟව වැඩ කරන්නේ නැතුව ක්‍රියාකාරී වෙන්නේ නැතුව ඌමනාවෙන්ම වැරදි කරනවා. මොකද එච්චර වැරදි කරන්න තියෙන අවශ්‍යතාවය නිසා වැරදි කියලා දැන දැනත් වැරදි කරනවා. ඒකට හේතුව මගේ ස්වාම පුරුෂයා, මගේ භාර්යාව, මගේ දරුවෝ, මගේ රැකියාව කරන තැන මට එදත් සමාව දුන්නනේ. අදත් සමාව දෙයි. හෙටත් සමාව දෙයි. මෙන්න මේ ආකාරයට ඌමනාවෙන්ම සමාව හම්බෙනවා කියලා හිතාගෙන ඌමනාවෙන් අපි වැරද්දක් කරොත් ඒකනම් පාපයක් බවට පත් වෙනවා. ඉතින් අද දවසේදී අපි පුළුවන් තරම් ආශිර්වාදාත්මක ජීවිත පැවැත්මකට අපි ඇතුල් වෙන්නට ඕනි. පින කියන එක අපි හම්බ කරගත යුතු දෙයක්. ඉතින් අපි සාමාන්‍ය කියන්නේ පින් කරනත් පින් කරලා තියෙන්න ඕනි කියලා. ඉතින් ආශිර්වාදාත්මක ජීවිතයක් ගත කරන්නට අපි ආශිර්වාදාත්මක පුද්ගලිය බවට පත් වෙන්නට ඕනි. ඉතින් අද දවසේදී ඌමනාවෙන් පව කරනවා නම් ඒකට අපි ෆුල් ස්ටොප් එකක් තියමු. ඒ ෆුල් ස්ටොප් එක තියලා දෙවියන්ට කිව්වොත් ස්වාමිනේ ආශිර්වාද කරන හදවතට එකඟව ක්‍රියා කරන්න. එතකොට හරියම ශාන්තියකින් යුතුව අපිට දවස ගත කරගන්න පුළුවන් වේවි. ඒ සඳහා ජයම ජය. වැඳින් අපිත් එක්ක ආයුබෝවන් සේවා.